අයිබෝවන් කොහොම ආදරෙන් පිළිගන්නවා සූරිය සේවන විලේජ් ලයිෆර්ස් YouTube නාලිකාවට. ඉතින් අද අපේ පාඩමෙන් අරගෙන ඇවිත් තියෙන්නේ පුංචි බබෙක්ට පහසුවෙන්ම මතක හිටින විදිහට කොහොමද vowel sounds පහ කියලා දෙන්නේ කියලා. ඊට කලින් අරගෙන ආව homeschooling වීඩියෝ වලින් අපි කතා කරලා තියෙනවා letter sounds 26 කොහොමද පුංචි බබෙක්ට ලේසියෙන්ම මතක තියෙන විදිහට කියලා දෙන්නේ කියලා. ඉතින් ඒක සඳහන් කරලා තියන්න ඒ වීඩියෝ දැනටමත් බලපු කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ බලලා පුංචි අදහසක් ගන්න කොහොමද letter sounds 26 පුංචි බබෙක්ට කියලා දෙන්නේ කියලා. අද අපි කියලා දෙන්නේ vowel sounds පහ. මම vowel sounds පහ ලේසියෙන් මතක තියාගන්න පුළුවන් විදිහට පුංචි chart එකක් හදලා තියෙනවා අපේ ණය බාට. මෙන්න මේ chart එකත් එක්ක තමයි vowel sounds කියලා දෙන්නේ. හරි. අපි බලමු මුලින්ම vowel sounds කොහොමද නිවැරදිව උච්චාරණය කරන්න කියලා. A a a a a e e e e I I I I o o o o a a a a a a apple a elephant e h h o octopus umbrella ඔන්න ඒ විදිහට තමයි vowel sounds පහ නිවැරදිව උච්චාරණය කරන්නේ. Apple elephant H octopus umbrella. ඉතින් එහෙනම් එන්නකෝ අපි අපේ ණය බබත් එක්කම vowel sounds ඉගෙන ගනිමු. අපේ පුංචි අයාන බබා වගේ එහෙම මෙහෙන් කරදර කරන තාත් පොඩ්ඩෝ ඉන්නවනම් එයාලවත් මෙන්න මේ විදිහට ඔයාගේ වැඩේට හවුල් කරගන්න පුළුවන්. Umbrella. Apple. Elephant. H. Octopus. Umbrella. Apple. Elephant. What is this letter? What is this letter? What is this letter? ඔයාගේ පුංචි බබාට පේන විතර පේන තැනකින් කාඩ්බෝඩ් එකක හරිය වෙන පිසි බෝඩ් එකක් වගේ බෝඩ් එකක හරිය මෙන්න මේ විදිහට මේ වගේ පුංචි පින්තූරයක් ඇඳලා ටයිම් එකක් ලැබෙන ඕනම වෙලාවක බබත් එක්ක දවසට එකපාරක් හරි මෙන්න මේ vowel sound එකක් පුළුවන් නම් බබාට කොහොම ඉක්මනට මතකේ රැඳෙන්න පුළුවන්. vowel sounds පහ හරියටම ඉගෙන ගත්තට පස්සේ අපි මීට කලින් ඉගෙනගත්ත alphabet letter sounds 26ත් එක්ක මෙන්න මේ vowel sounds blend කරලා two letter words කියවන්නේ කොහොමද කියලා අපි ඊළඟට බලමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ණය බබාට vowel sounds හඳුන්වලා දුන්නේ. අපේ ඊළඟ වීඩියෝ එකකින් අරගෙන එන බලාපොරොත්තු වෙන්නේ බබෙක්ට කොහොමද පහසුවෙන්ම 2 letter සහ 3 letter words කියවන්න හුරු කරවන්නේ කියලා. මේ වීඩියෝ මාලාව දිගටම නරඹන්න කැමති නම් ඔන්න ඔයාලට කරන්න තියෙන්නේ සූරිය සේවන විලේජ් ලයිෆර්ස් YouTube නාලිකාව subscribe කරලා ඊළඟට තියෙන bell notification button එක click කරලම තියාගන්නයි. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න. සුබ දවසක්.